LSC හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ කොහොමද ඔයාගේ business page එකට admin කෙනෙක්, ඒ කියන්නේ ඔයාට අමතරව තව admin කෙනෙක් add කරගන්නේ කොහොමද කියලා. හරි. අපි වීඩියෝ එකට සෙට් වෙලා වැඩි විස්තර කතා කරමු. යාළුවනේ ඔයාගේ බිස්නස් පේජ් එකේදී ඔයාට තනියම කරන්න බෑ නම් ඒ කියන්නේ ඔයාට මැසේජ් කරන ඒවා එතකොට පෝස්ට් වලට තියෙන කමෙන්ට්ස් වලට කමෙන්ට් රිප්ලයි යවන්න එහෙම නැත්නම් ඔයාට එවන මැසේජ් වලට ඔයාට රිප්ලයි කරගන්න ඔයාට තනියම කරන්න බැයි නම් ඔයාට මේකට සහයෝගය සඳහා තවත් ඇඩ්මින් කෙනෙක් පත් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ ඇඩ්මින්ට ඔයාට පුළුවන් පෝස්ට් එඩිට් එහෙම නැත්නම් මැසේජස් වලට විතරක් රිප්ලයි කරන්න. එතකොට එහෙම නැත්නම් කමෙන්ට් වලට විතරක් රිප්ලයි කරන්න. එහෙම නැත්නම් ඔයාගේ පෝස්ට් එක අප්ලෝඩ් කරවන්න. අන්න ඒ විදිහට ඇඩ්මින්ලා හදාගන්න පුළුවන් ඔයාගේ මේ Facebook page එකට. ඉතින් යාළුවනේ මම අද කියලා දෙන්නේ කොහොමද ඔයාගේ මේ බිස්නස් පේජ් එකට ඒ ඇඩ්මින්ව යොදාගෙන ඔයාගේ මේ බිස්නස් පේජ් එක සාර්ථකව කරගෙන යන්නේ කොහොමද කියලා. හරි. ඉතින් මුලින්ම ඔයාගේ බ්‍රවුසර් එකට ලොග් වෙලා ඔයාගේ මෙන්න මේ විදිහට ඔයාගේ Facebook page එකට එන්න. ඉතින් යාළුවනේ තවත් දෙයක් කියන්න ඕන, LSC හෂාබ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. Facebook, YouTube ඇතුළුව ගොඩක් වීඩියෝස් මගේ YouTube channel එකේ දාලා තියෙනවා. ඉතින් මේවා ටියුටෝරියල් විදිහට වෙනම Facebook, YouTube වෙනම ටියුටෝරියල් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම Facebook එකේ බිස්නස් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ ටික බලන්න. ඒ වගේ ඔයාට ගොඩක් වැදගත් දේවල් තියෙනවා. මාකට් ප්ලේස්, Facebook page, post boost කරන විදිහ, ඒ වගේ ගොඩක් දේවල් මේ මගේ channel එකේ ඇතුළත් කරලා තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඒව බැලුවේ නැත්නම් ඒවත් බලන්න. ඔයාලට ගොඩක් වටින වීඩියෝ තියෙනවා. හරි. අපි වැඩි කතා නැතුව මේ වැඩේ පටන් ගමු. එහෙනම් මුලින්ම යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාගේ page එකට log වෙන්න. ඒකට log වුණාම ඔයාට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් promote, manage, edit. ඊට පස්සේ තිරි තුනක් තියෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙන ඔප්ෂන් එකෙන් තමයි අපි මේ ඇඩ්මින් ලබා දෙන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් manage කියන ඔප්ෂන් එක තියෙනවා. අන්නේ manage කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. ඒක ක්ලික් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මම කලින් ලෝඩ් කරලා තියාගත්තා නැත්නම් වීඩියෝ එක කරගෙන යන්න ටිකක් වෙලා යන හින්දා ඉතින් මෙන්න මේ විදිහේ ඔයාගේ page එකේ මෙන්න මේ ඔප්ෂන් තියෙන personal dashboard කියන ඔප්ෂන් එක තියෙන තැනට එනවා. ඉතින් එතනදී ඔයා මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියපුවම ඔයාට බලා ගන්න පුළුවන් page access කියලා ඔප්ෂන් එක තියෙනවා. මෙතන page access කියන ඔප්ෂන් එක ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ page access කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. මම ක්ලික් කරලා මගේ සිග්නල් ප්‍රශ්න තියෙන නිසා මම කලින් ක්ලික් කරලා මෙන්න මේ විදිහට තියාගත්තා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඔයාගේ page access කියපුවාම මේ පිටුවට එන්නේ. ඉතින් මම දැනටමත් මේකේ access එකක් කෙනෙකුට දීලා තියෙනවා. ඒ හින්දා තමයි මෙන්න මෙතන උඩ පෙන්නන්නේ. ඉතින් ඔයා අලුත්ම යූසර් කෙනෙකුට access එකක් දෙනවා නම් මෙන්න මෙතන add new කියන ඔප්ෂන් එක ලබා දෙන්න පුළුවන්. මෙතනදී ඔයාට කරන්නේ මේකෙන් ලබා දුන්නොත් මේකේ full overall එකම ලබා දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට තියෙන බලතලම මේ ලබා දෙන කෙනාටත් ලබා දෙන්න පුළුවන්. මෙන්න මෙතන add now කියන ඔප්ෂන් එකට යන්න. ඒකට ගියපුවාම මෙන්න මේ විදිහේ ඔප්ෂන් කිහිපයක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ next කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. එතන ක්ලික් කරපුවාම එයාලා අහනවා මොකද්ද name එක එහෙම නැත්නම් email එක. ඉතින් මෙන්න මේ විදිහට මම මගේම account එකක් මෙන්න මේ විදිහට HASTORE කියලා ගහගත්තාම මගේම page එක මගේම Facebook account එකක් මෙන්න මේ විදිහට උඩ පෙන්නනවා. ඔයාලට දැක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ඒ ක්ලික් කරපුවාම මෙතන allow this personal to have full control කියන ඔප්ෂන් එක තියෙනවා. යන්න එතන ටික් එක දීලා
give access කියන option එක ලබා දුන්නාම මෙයාට මේ HA Store කියන Facebook account එකට සම්පූර්ණම මේ page එකේ access ලබා ගන්න පුළුවන්. ඊට අමතරව යම්කිසි tasks එකක්, ඒ කියන්නේ tasks එකක් කියලා කියන්නේ දැන් අර මං කිව්වේ comment, එතකොට ඒ වගේ දේවල් වලට messengers වලට ඒ වගේ දේවල් වලට මෙන්න මෙතන මේ option එක ඔයාට ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා. ඔයා මේක කියවලා බලන්න මොනවද එයාලා දෙන access කියන එක. ඊට පස්සේ මෙන්න මෙතනින් next button එක උඩ click කරපුවාම නැවතත් ඔයාට මෙන්න මේ විදිහට තෝරන්න එනවා. ඉතින් මෙන්න මේ විදිහට මම තෝරනවා STORELK කියලා තෝරපුවාම මෙන්න මේ විදිහට නැවතත් මගේ Facebook page එක එනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් access දෙන්නේ මොනවටද මෙයාට. messengers වලට දෙනවද? එහෙනම් හරි. ඊට පස්සේ ads create කරන්න ඒ වගේ දෙයකට දෙනවද? මෙන්න එතකොට ඊට පස්සේ content වලට එව්වට දෙනවද කියලා අහලා මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් ඒ access ටික දීලා ඕන access ටික දීලා give access කියන option එක ලබා දුන්නාම මෙයාට ඒ අපි දෙන control කරලා දෙන access ටික විතරයි එයාට මේ කියන්නේ HA Store කියන කෙනාට ලබා දෙන්නේ. ඉතින් ඊට අමතරව ඔයා හිතන්න මේ access දීලා තියෙන කෙනෙක්ව ඔයාට අයින් කරන්න ඕන නම් මෙන්න මෙතන තිත්තිරි උඩ තුන ඔයාට change level කියන option එකක් තියෙනවා. ඒ කියන්නේ මෙයාට දීලා තියෙන level එකේ වෙනස්කමක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන remove access කියන option එක දීලා තියෙනවා. ඉතින් යාළුවනේ මෙතනින් remove access කියන option එක ඔයා ලබා දුන්නොත් මෙයාට තියෙන සියලුම වරප්‍රසාද ටික අයින් වෙලා මෙයා සාමාන්‍ය කෙනෙක් බවට පත් වෙනවා. එතකොට ඒ විදිහට තමයි මේකින් access දුන්න කෙනෙක්ව අපි අයින් කරලා දාන්නේ. ඉතින් යාළුවනේ මම හිතනවා අද මම දැන් කියලා දුන්න මේ වීඩියෝ එකෙන් ඔයාට Facebook admin කෙනෙක් එහෙම නැත්නම් Facebook එකේ ඔයාට සහායට තව කෙනෙක් යොදව ගන්න ඔයාට මේ option එක කොහොමද පාවිච්චි කරන්නේ මේක කොහොමද කරගන්නේ කියන එක ඔයාට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් අනිවාර්යයෙන්ම LSC හෂාබ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකටත් like එකක් දාන්න. කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලට සුබ දවසක්.